Let's go. ලං වෙන්න බැරි තැන ළඟ බොරු අවලාද කටවාල සැකපෙන්න නැතියම පහුවෙද්දි කුන්ටක නාද වීදි ගණිකාව මැද්දේ දාන්නේ සාද තම හිසට සෙවණ තම අත පමණ ජත වෙන්න හදයි මේකේ ක්‍රෝධය අමන දුර සිට ආව නිසා පැහැදිලි ගමන මතකයන් මිසු වුණා සුළඟට හමන මං අවුස්සන් නෑ මතක නම් ගිලා බැස්ස මද්‍රව්‍ය සන්තකේ හොඳටම වැස්ස ගරු කරන්නේ බිරිඳට ප්‍රතිපත්ති රැස්ස විශ්වාස හැමදේම ඇස් දෙකෙන් දැක්කම නැති කාලේ කෝ මේකේ රඟපාපු ලඳ අපතයෝ ළඟ හින්දා සෙල්ලම ගඳ වර්ගය බෝ වෙයිද පරපුර වඳ යක්කු එක්ක හැප්පෙන්න පිස්සුද සඳ ඇඩ Quadra kill. එපා තොපේ කෙඳිරිය බලු ළඟ දාලා ගස්සද්දි සෙල්ලම ගොළු වසරට එකයි එක ගැලවෙන බලු Dominating. සවි සිසුන් එන්න නරඹන්න සෑම පැහැදිලි දසුන් දිවිතක රැක ගන්න මව්වරු උතුම් පියනවන්න අප සමග නිතර පුතුන් ඉන්නේ. Unstoppable. සිතුවිලි නවතින්නේ ආසම තැනක අපි ආයේ බෑලා එද්දි පොර කන්නේ පිරිස රස රස වැඩි වෙන්න මෙන්න ගෙනාව සෙනික රසට පවසන කොලා ආසම තැන වෙන මම බලන්නේ දෙන්නෙත තැන සිට ආරම්භ හනි එක් වෙන්න සෑම මෙන්න බලා ගන්න වෙනස. වෙනස් වෙන ලෝකෙ පස්සේ යන වන හමා විශ්වාස විය යුතු තමාට තමා අවංකව හින හෙන පරපුර ළමා ලොකු පොඩි සෑම වෙන ප්‍රමාදයට සමා. හැමදේම වෙන්න ඕන වැරදි වැරදිම මුල කරන් නගිනවා මගදී. කාලයක්ම පස්සට හින්දා පෙර වැරදි. පන්න ගාලා ගන්න කාලේ ගේම නෑ වැරදි. අත මුත්ත කාලේ සිට විස නැසුවේ විසෙන්. පාව දෙන්නේ නෑ ගේම මේ කන්ද ගියත් විසෙන්. පොර කෑව ගෙඩි කෑව තහනම් ගසෙන්. දැල්ල පෙල්ල බේරිලා ආවේ මරු කටෙන්. එදී අපතයෝ කරතියම් පොඩි උන් කෝඩු. දුර සිට නරඹද්දි සෙල්ලම දෝදු. අපි මේක පාර කිව්වේ වෙනකොට මෝදු. පිරිස මැද්දේ තනි වෙන්න කරනවා කූඩු. නැති තැන පොර වෙලා දගතුන් ලකුණු කරපුවා පස්සට වැටෙන ලකුණු. මතකෙට ගත් තමන් අතීතේ මැකුණු. මනසින් වැටුණු. දෙවියන්ගේ පිටේ රෑට නින්ද ගියොත් ඇති. දුක ළඟ හිටගත ගත්තේ නෑ පැති. දැගේ රත් වෙද්දි බලයි පුච්චන්න රොටි. අවංකයට අවංකයි ඒකයි අපේ හැටි. ඉතින් අල්ලප නාඩි වඳුරන්ට කන්නාඩි. පිටිය පුරා බේබදෝ පාගල මූලි මේඩ සැප ගන්න වාඩි මේකේ දාන්න එපා ජාඩි. සීත භූත බව්වට බා බොන්නේ නෑ බීඩි. පරිසුවත් ඒගොල්ලෝ අපි දාන්න එපා ලොන්තෙල්. ඔලා ගැන කිව්වොත් කියයි ඉතින් මහ වංශේ. එකයි ගැව්වේ තව තියෙනවා පෙන්නන්න ආන්නේ. මට වැඩක් නෑ ඔබේ අංශේ මෙන්න කුඩු වෙන්න යන්සේ. ඇත්ත බුද්ධි කරලා ඇවිදින්නේ බොරුව. දැන් තොටිය නීති අතර මේ පාවෙන්නේ ඔරුව. යටසිත සලකදි හෙළයුඩු මළුව. මොනර කොල්ල විසි වෙද්දි ගැලවෙන්නේ සලුව. මුදලට කරන්න එපා සෙල්ලමේ වමනේ. මෑත කාලේ අපි ගැව්වේ රැඳෙන්න සවනේ. භූතය ඇන ගහయ్య කාගේ විමනේ. බුදු බණ බුදු ගුණ කරනවා දමනේ. සැනසිල්ලේ නිදායිදී ඇහෙනවා සද්දේ. හිම උණු වගයි 30 වසරක යුද්ධේ. සිතුවිලි හඬයි දැන් බැඳී මුද්දේ. තරුණය බුද්ධි කරා වගේ බට ලන්දේ. අතීතය දනි දැන් නොදරුවෝ වනි. කුසගින්න දරාගෙන මෝයට පනි. පණ දෙන වදාගෙන පස්සෙන් අනි. මංචකේ මාරයා වෙලාව ගනි. රැළ පිටින් දන ගැව්ව දල දෙකේ ඇත්තු. හදිසිය වැඩි වෙද්දි මෝල් ගහ පත්තු. දිවට දිව ගාලා හිටියේ දිව දෙකේ සත්තු. අනාචාරේ හැසිරෙද්දි දානවා තට්ටු. මාසෝ දිෂ්ටි දැම්ම කරපල්ලා ඉදුල්. අත්ත විදේ පය බුල්ලෙන් හැම තැනම උගුල්. කොනක ඉඳන් ලෙබ කද්දි මැද්ද හරි ඇඹුල්. කෙරුවා වගේ කියවන්නේ අනුන්ගේ මගුල්. අපි මේකේ හැඩ කරේ පිටිපස්ස තිරය. දිව්‍ය ලෝකේ සමාන වෙනවද නිරය. සෙල්ලම පුවක් වෙන්න අරන් ආව ගිරය. දත කාලා කලකදී ලැබේ ප්‍රතිඵලය. ඒ නිසා සිත් වෙලා සිල් මම දැම්ම. මර ඇදලා බෑලා ඉන්නේ වීගමු ගැම්ම. ආටෝප රංග කලා නවතමු දැම්ම. මරගතේ ගොඩ වෙද්දි පෑගුණා බැම්ම. මන්ත්‍ර වලට අහුවෙන්න මම බැඳගෙන ඉන්නේ සුරේ. එහෙම කිව්වේ තිස්ස අයියලා හරිචන්ද පුරේ. හඬ ඇහෙද්දි ඇස් වහගෙන කොල්ලෝ කියයි හුරේ. උතුරු දකුණ මාරු වෙන්න මෙන්න ගුටි මුරේ. අපි සෙල්ලමේ කඩි දැන් නටන්නේ කාවඩි. මధు විත කට ගාලා කොල්ලෝ උඩ පණි. ඇස් වහගෙන අනි බොලා අපි ගැන දනි. ගෑනු වගේ වට වෙලා නැති තැන බනි. මුළු ගමයි තනි මමයි අපි වැඩිපුර තමයි. මගේ ඇසුර ගැන කිව්වොත් මහා මුහුදට සමයි. ඉතින් අසමාන කරද මට වෙන මද සම. මම බැයිලා හිටියා ගාලා ගියේ රැව් දෙන්න නම. To the hottest producer with the hottest beat, Nigel Brown. අපි ආයේ බෑලා එද්දි පොර කන්නේ පිරිස. රස කරයි නොමැකෙන මතක. රස වැඩි වෙන්න මෙන්න ගෙනාව සෙනික. ආස හින්දා නේද මට බලන්නේ දෙන්නෙත්. එක් වෙන්න සෑම මෙන්න බලා ගන්න වෙනස. Hey. හන්දියේ. නින්ද නිදි මන් දිය දැක්කේ. මරසින මරාට ප්‍රතිමාවත් කියනවා නම් වගේ දැන් දවසම මුල්ලේ කපනවා ගාන මිතුරන් එනකම් මල දුර සිට දැක්කම. Killing spree. විට දුම්බර පල්ලන් සේන. Hey, yo, 2025 Sinhala rap.